එතකොට නානම ඇහෙනවා රෙදි අපුල්ලනවා ඒ කියන්නේ දැන් මෙතනින් යද්දි ඇහෙනවා මේ ළඟම මේ රෙදි අපුල්ලනවා රෙදි අපුල්ලනවා කතා කරන්නේ නැහැ රෙදි අපුල්ලනවා නානම ඔව් ඒ වගේ දෝකාර දෙන සිදුවී සත්ත්ව සිදුවී මේවා මේ එදා බොරු නෙමෙයි මේ සත්ත්ව දේවල් එලා එතකොට මේකේ ගෑන් වයට විශේෂම යන්න විශේෂයි ගෑන් වයට විශේෂයි ගෑන් වයට කොහොම කොණ්ඩේ කඩවලා අරෝල කැල්ලම් ස්මෝල් කැල්ලම් කාලා හෝ නැත හෝ තන්නේ ඔව් එහාට ගිහින් මෙහාට එනවනම් ඔහුට නූල බඳින්න සිද්ධ වෙනවා ඒ කියන්නේ එහෙම සිද්ධි වෙලා තියෙනවා නේද සම්බන්ධව ඇත්තටම දැන් මේ වෙනකොට බොහෝ දෙනෙක් මේ නාන නාලා හුඟක් දෙනෙක් ඉවත් වෙනවා ඒ කාලෙදී මේ යුදහාමුදා කැම්ප් එකක් තිබුණා දැනට මේ පෑෂර් එකක් මම සම්බන්ධ කරලා තිනවා මම වුණා ඕනම දෙයකට බයක් නැහැ නමුත් මම පිළිමිපුවා මම එහාට ගිහින්නම් මෙහාට එන්න මම හරිම බයයි ඒ කියන්නේ මෙතන මේ ගමේ හැමෝම බයයි මෙතනින් යන්න හැමෝම කිසිම කෙනෙක් නෙමෙයි හැමෝම බයයි අනිවාර්යයෙන්ම බයයි ආවොත් තිගැස්සී තිගැස්සී යනවා තිගැස්සී තිගැස්සී එනවා වාට මම දෙයක් කියනවා ඔබ තනි අපි තුන් දෙනා මෙතනින් කෝච් එකකුත් නැහැ ඔබතුමාට ඇත්ත මොකද සුවත් මං වුණා මගේ නෝන වුණත් කවුරු වුණත් අපි මේ හරහා ඇත්තටම ගමන් කරන්නේ නැහැ. ඉතින් අද අපිත් එක්ක එකතු වුණා ගුණේ මාමා. ගුණේ මාමේ මේ අමුණ මොකද්ද? එන්ජි පාක මහත්තයා කරපු දැදුරු ඒරියා කෘතිය මේ අමුණ. ඔව් එතකොට මේක මේ තියනවානේ ලස්සන. ලස්සන කිව්වට ඒක මේ ලස්සන කතාවක් නෙමේ. බොහොම බිහිසුණු අතීත කතාවක්. ඔව් පුතේ මේක මේ මම දන්න විදිහට. ඔව් මේකේ කතාව මට මේ මගේ තාත්තා ගිරියත්තා කියලා කියන කතාව තමයි මම මේ දන්නේ. ඔව්. මේකේ මේ මේ හෙන්රි පාකර මහත්තයා මේ අමුණ බඳින වෙලාවේ මේ මේක දෙතුන් පාරක් කඩාගෙන ගිහින් තියෙනවා. ඔව්. ඒ කියන්නේ මේ කොච්චර හැදුවත් මේ මේක වැඩ ඉවර කරලා නිම කරගන්න බැරි වෙලා තියෙනවා. ආ ඒ කියන්නේ හදන්න හදන්න කැඩෙනවා. කැඩෙනවා. ඒ කියන්නේ දැන් වැස්සක් වැස්සොත් ආයි ගැලවිලා යනවා. ඊට පස්සේ ඒ යුගයේ දැන් අපේ හිටපු ලැබුවරු නේ කියන්නේ ඒ කාලේ ගමේ හිටපු ආරච්චි මහත්තයා, පොරණේ මහත්තයා වගේ අය මේ සුදු මහත්තයාට උදව් කරලා දිනවනේ. ඔව්. එතකොට මේ දැන් මෙච්චර මේ කඩාගෙන යන මේ පොදුම සහගත සිද්ධිය මොකද කියලා ඒගොල්ලන්ගෙන් අහලා තියෙනවා. ඔව්. ඒ අහපුවම එයාලා කියලා කියනවා මේ වාගේ ලොකු දෙයක් කරද්දි මේ පළාතේ හැටියට මේවට මේ දිල්ලක් දෙන්න ඕනේ කියලා. අහහ මේ ඊට පස්සේ මේ මේක බාරව කටයුතු කරපු මේ හෙන්රි මහත්තයාට වගේම අපේ සිංහල මේක බාරව හිටපු කෙනෙකුට රෑහීනෙන් කියලා තියෙනවා මේක කඩාගෙන යනවට මේක රැකගන්න නම් තුන් කුළුඳු බිල්ලක් දෙන්න ඕනේ කියලා. තුන් කුළුඳු. ඔව්. ඔව්. එතකොට ඒ මේ තුන් කුළුඳු බිල්ලට එදා මේ අරන් තින්නේ මේ ගැබිණු කාන්තාව. ඒ කියන්නේ බඩදරු අම්මා කෙනෙක් තමයි අරන් තින්නේ. ඔව්. එයා මේ සාමාන්‍ය මේ එයාගේ මහත්තයාට කෑම අරන් ආපු වෙලාවක තමයි මේක සැලසුම් සහගතව කරලා තියෙන්නේ. කරලා මෙයා ඇතුළට බැහැලා මේ කෑම පාසලේ දීලා මේ ගොඩට එන අතරේ මේ උඩ හිටව කෙනෙක් මේක දැන් මේ කට්ටිය සැලසුම් සහගතවනේ කරන්නේ. ඒ ආපු කාන්තාව විතරයි මේක දන්නේ. ඔව්. එතකොට මේ අතේ තිබේ හෙන්රි පාකර මහත්තයාගේ අතේ තිබුණු වටිනා මුද්දක් දාලා තිනවා මේ බිමට. ඔව්. වලට. වලට. ඔව්. එනේ දැන් මේ ඔය මේ වලකට තමයි දාලා තියෙන්නේ. ඔව්. ඒ වෙද්දි මේ බැම්ම උඩ මේ ඇත්තු ලව්වා ගෙන්නතු මේකට මේ ඇතෙක් සහභාගී කරගන්න තියෙනවා ගල් උස්සන්නේ. ඒ ඇතට මේසෙන් ඇතා කියලා තමයි කියලා තියෙන්නේ. ඔව්. ඒ ඇතා ලව්වා ගෙනාපු ගල් උඩ තියාගෙන තියෙද්දි තමයි මේ වැඩේ කරලා තියෙන්නේ. ඔව්. එතකොට මේ කාන්තාව අර මේ වැටිච්ච මුද්ද මේ
දැන් මේක හිතලා නිමුද්ද දාන්නේ. ඔව්. එතකොට කාන්තාව යට ඉඳලා තියෙනවා මේ උඩ හිටපු කෙනෙක් කියලා තියෙනවා මේ මුද්ද. ඒ කෙල්ලේ ওই මේ මුද්ද අර වරෙන් කියලා. ඔව්. එතකොට මේ මුද්ද ගන්න යනකොට මේ උඩ අර තියලා තිබ්බ ගල් පෙරලලා තියෙනවා අර කාන්තාවගේ ඇඟට. ඇඟට. එතකොට මේ ගල් එකක් දෙකක් නෙමෙයි තිබ්බ ගල් ඔක්කොම දාලා ඔව් වහලා තිනවා සැනකින් මේ වහලා පස් දාලා ඔව් ඒ දිල්ල දීලා තිනවා. ඔව්. එතකොට ඒ මේ එතකොට ඒ මොකද්ද උනේ දැන් ඒ කාන්තාව තමයි මේ වේල රැකගන්නේ. ආහහා. ඒ ආත්මය වගේ. ඒ ආත්මය තමයි ඒ යක්ෂ ආත්මය තමයි එතකොට. ඔව්. මේ ආ ඒ කියන්නේ මේක යක්ෂ ආත්මයකට කැප කරපු බිල්ල. බිල්. ඔව්. එතකොට ඒ ආත්මය තමයි මේ වේල රැකගන්නේ. ඔව්. එතකොට මාමේ මේකේ කතාවක් තියනවා නේද මේකේ හොල්මන් තියනවා කියලා. ඔව්. මේකේ හොල්මන් තියනවා. ඔව්. මේකේ මේ මේ ප්‍රදේශයේ අය මේ මට වඩා ගොඩක් තොරතුරු මේක දන්නවා. නමුත් මන් දන්න අපේ පැත්තේ ඒ යුගයේ කියපු මේ මේ ඒ යුගයේ හිටපු අය දැක්ක හොල්මන් කීපයක් මේකේ තියෙනවා. ඔව්. කොයි වගේද අපි 얘ගෙන කතා කරන්නේ? ඔව්. ඒවා පුතේ මේ එක හොල්මනක් දැකලා තියෙනවා. ඔව්. මේකේ මේ මේ හවස යාමේ. ඔව්. මේ ඉතර වෙන පාරවල් තිබුණේ නැහැ මෙතනින් මේ ගොඩ වෙන්න ගිහින් තියෙන්නේ. ඔව්. මේ ප්‍රදේශවාසී මේ මේ මාමා කෙනෙක් මේ මේකෙන් යද්දි ඔව්. එයාට ඇහුණලු පොඩි ළමේ අඬන සබ්දය. ඔව්. ඊට පස්සේ දැන් මේ වෙලාවේ පොඩි ළමෙක් ඉන්න බෑනේ කියලා මෙයා වටපිට බලද්දි අර ඈත බලලා තියෙනවා. ඒ කියන්නේ වතුර යන පැත්ත. ඔව්. මේ පැත්ත බලද්දි ඔව්. එයාට හොයාගන්න මොකුත් තිබිලා නැහැ. ඔව්. මේ පොඩි ළමේ කැඳුවට එහෙම පොඩි ළමෙක් මේ වෙලාවේ නැහැ. ඔව්. ඊට පස්සේ තව දුරටත් මේ ගේලේ එයා තනියෙන් යද්දි ඔව්. හූ සබ්දයක් ඇහෙනවා. හූ කියලා. ඔව්. ඊට පස්සේ ඒක ඇහෙන පැත්ත දිහා මෙයා බලාගෙන ටිකක් මේ දිනසිල්ලෙන් යනකොට තව හූවක් ඇහිලා තියෙනවා. ඔව්. එතකොට දෙපාරක් හූ සබ්දය ඇහෙනවා මෙයාට. තවත් දැන් මෙයාට මොකුත්ම මේ බය වෙන්න හේතුවකුත් නැහැ, දකින්න දෙයක්කුත් නැහැ. තව දුරටත් යනවනේ. ඔව්. ඒ යනකොට තුන්වෙනි හූ සබ්දය ළඟ වාගේ ඇහුණාද? ඔව් මෙහෙම මෙහෙම. ඔව්. එතකොට මේ පුතේ දැන් තුන්වෙනි හූ සබ්දයක් එතනම ඇහෙනවා. ඔව්. ඒක ඇහිලා තියෙන්නේ දැන් මේ තනියෙන් ගමන් කරන පුද්ගලයා ළඟින්ම වාගේ තමයි මේ සද්දය ඇහිලා තියෙන්නේ. එතකොට දැන් ඈත මිනිසන්ට දෙයක් නැහැ නේ. එහෙ බැලුවා දැන් එහෙ සද්දයක් නැහැ. ළඟමනේ සද්දේ හුනේ. ඔව්. එතන බලද්දි සද්දේ නැగిලා හූ සද්දේ ඇවිල්ලා ටිකකින් බලද්දි ඔව්. මේ බඩදරු අම්මා කෙනෙක් ඔව් චීත රෙද්ද කැඳගත්තු ඔව් මේ ළඟ ඉන්නවද? ඔව් මේ දැන් කවුරුත් හිටපු නැති තැන මේ ළඟින්ම ඉන්නවලු බඩදරු අම්මා කෙනෙක්. ඔව් අම්මා කෙනෙක් ඉන්නවලු. ඔව් මේ සාමාන්‍ය විදිහට. ඔව් ඊට පස්සේ දැන් ඒක පුදුමයකට කාරණයක් නෙමෙයි නේද? ඔව් ඒකම වටපිට බැලලා මේ කවුද හෝ කීක තව ටිකක් බලද්දි මේ මේ කාන්තාව සම්පූර්ණ ස්වරූපය වෙනස් වුණාලු. ඇස් දෙක දිනි බෝද දෙකක් වාගේ වෙලා දිව එළියට ඇවිල්ලා මේ මේ මහා භයානක පෙනුමක් මවාගෙන ඉස්සරහට ආවලු. ඔව්. කාබුල දැන් මේ යන මගියගේ ඉස්සරහ තමයි එන්නේ. ඔව්. එතකොට මේ යන මේ මේ දැම්මගේ පුද්ගලයා බය වෙලා වැටෙනවා. ඔව්. ඒ කියන්නේ මේ සිද්ධිය තමයි ගොඩක් අයද වෙන්නේ. ඔව්. ඒ යුගයේ තිබ්බ ඔව්. ඒ මේ සිද්ධි වලින් ඕක එක සිද්ධියක්. ඔව්. තව කොයි වගේ සිද්ධිත් තියෙන්නේ? අපි එක සිද්ධියක් කතා කරමු. ඔව් ওই සිද්ධිය මේ තමයි ඒ කාලේ තිබ්බ හොඳම සිද්ධියක් හැටියට තියෙන්නේ. ඔව්. ඒ කියන්නේ ඒ දිලිදීපු යුගයේමනේ. ඔව්. එතකොට ඒ දිලිදීපු යුගයේ ඒ අවතාර ඒ විදිහටම පෙනුන එකක් තමයි. අහහහ. දැන් එතකොට දැන් මේ අද වෙනකොට මේකේ මේ අපිට දැන් ටිකකට කලින් කිව්වා වගේ සුනිල් මහත්තයා කිව්වා වගේ විවිධ අන්දමේ දේවල් සිද්ධ වෙනවා. නමුත් දැන් අවතාරය කියන්නේ හොල්මනක් කියන්නේ විතින් විතර මේ ස්වරූපේ වෙනස් කරගන්නවා. ඔව්. එතකොට ඒ යුගයේ තිබ්බ එකක් තමයි මම ඔය කිව්වේ. ඔව්. එතකොට මේ මේ මෙතන ඒ වාගේ ඉතින් භයානක තැන භයානක සිද්ධි රහසක් තියෙන තැන. ඔව්. මේ එක වැඩසටහනකින් අපිට කතා කරන්න බැරි. ඔව්. මහා අද්භූත තැන. අද්භූත විස්තර ගොඩක් තියෙන තැනක් මේ. ඔව්. ඉතින් අද අපිත් එක්ක එකතුනේ ගුණේ මාමා ඒත් එක්ක සුනිල් මාමටත් බොහොම ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක එකතු වෙලා එතුමගේ අත්දැකීම් බෙදාගත්තට. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඊට හැපෙති දින bell icon එක click කරලා මම upload කරන video එසනින් බලන්න පුළුවන්. තවත් video එකකින් ආයෙත් හම්බෙමු.